सांस ना आवे। धर्म अनुशासना प्रवर्तन देश के अनल बहन से बंबल पिटिए वजीराधिपति महारगम श्री वज्रज्ञान धर्मायतनाधिपति वेडविशु श्रीलंका अमरपुर महासंघ सभा उत्तरीतर महानायक विद्या विशारद महोपाध्याय अग्रमहा पंडित अपवत्वी वदाल अतिपूज्य मडिहे पन्यासी महानायक माहिमपाणन वहंसी अपवत्वी वदाल अतिपूज्य नायक स्वामींद्रियन वहंसेगे गुणानुस्मरण पुण्योत्सव निमित्तेन उन्वहंसेट उपहार पिनिस मेम धर्मानुशासनाव प्रचारे करन भव करुणावेन सलहा श्रीमती धर्मस्तरणेट कलिन पंचिल समादन वीमट नमस्कार कियन्न अवसराय स्वामी नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स बुद्धं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि आनातिपाता वीरमणी सिक्खापदं समादियामि आनातिपाता वीरमणी सिक्खापदं समादियामि अधिन्नादाना वीरमणी सिक्खा पदं समादियामि अदिन्नादाना वीरमणि सिक्खा पदं समादियामि कामेषु मिच्छाचारा वीरमणि सिक्खा पदं समादियामि कामेषु मिच्छाचारा वीरमणि सिक्खा पदं समादियामि मुसावादा वीरमणि सिक्खा पदं समादियामि सावादा वीरमणि सिक्खा पदं समादियामि सुरामीरय मज्जपमा दत्थाना वीरमणि सिक्खा पदं समादियामि सुरामीरय मज्जपमा दत्थाना वीरमणि सिक्खा पदं समादियामि शरणेन सद्धिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्रमादेन संपादेत समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सद्गमुखदं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स तयो मे भिक्खवे अर्थवशे संपस्समानेन अलमेव परेशं धम्मं देशेतुं कतमेतयो यो धम्मं देशेति सो अर्थ पतिसंवेदी च होति धम्म पतिसंवेदी च
यो धम्मं सुनाति सो अर्थपति संवेदी च होति धम्मपति संवेदी च यो चेव धम्मं देशेति यो च धम्मं सुनाति उभो अर्थपति संवेदिनो च हुन्ति धम्मपति संवेदिनो च इमे को भिक्खवे तयो अर्थवशे संपस्समानेन अलमेव परे संधम्मं देशेतुंति इन्वत्नी දැන් මේ ප්‍රකාශ කළේ අපි බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලදුව අංගුත්තර තිකනිපාතේ සුල්ල වර්ගෙහි තුන්වෙනි සූත්‍රයයි. කෙටි සූත්‍රයක් නිසා සම්පූර්ණ සූත්‍රයම දැන් ප්‍රකාශ කළා. එහි ගැඹුරු තියෙන ප්‍රධාන අදහස කර්ම තුනක් බලාගෙන ධර්ම දේශනා කරනවා. කර්මතුන් ධර්ම දේශනා කරන තැනත්තා විසින් දැනගත යුතු බලාගත යුතු යෝ ධම්මං දේශේති සෝ අත්ථ ප්‍රතිසංවේදී ච හෝති ධම්ම ප්‍රතිසංවේදී ච දේශකයන් වහන්සේ ත්‍රිපිටක පාළියත් අට කතාත් දැනගෙන බණ කියන්න ඕනේ. බණ කියමින් එක අදහසක්. ඒ වගේම බණ අහන තැනත්තාත් ත්‍රිපිටක පාළියත් අටකතාත් දැනගෙන බණ අහන්නට ඕන. මොනවා කියනවා දේශනා කරන දේශකයන් වහන්සේ ශ්‍රාවකයන් දෙපක්ෂයේම ත්‍රිපිටක පාළියත් අටකතාත් දැනගෙන ධර්ම දේශනා කළ යුතුයි කියලා. සවන්ී කළ යුතුයි කියලා. මේ සූත්‍රයෙන් දෙන ප්‍රධාන අදහස ත්‍රිපිටක පාළිය අට කතා දැනගැනීමේ තියෙන වැදගත්කමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මය ත්‍රිපිටක පාළියයි. ඒ විග්‍රහ කරපු විස්තර කරපු කොටස අට කතා. අට කතාවලත් අටුවාවලත් නොතේරෙන තැන් විස්තර කරපු දහම් කොටස තමයි ටීකා. පෙළ අටුවා ටීකා කියලා කියන්නේ මේ කොටස් තුනටයි. මේ කාලේ ටීකා කරණයක් තිබුණේ නැති නිසා පෙළ සහ අටකතා ඒ පෙළ පාලි ධර්මයේ විස්තර කතාව සඳහන් කළා. පෙළ අටුවා දෙක දැනගැනීමෙන් අපිට ලබාගත හැකි ප්‍රයෝජන මොනවද කියලා පැහැදිලි කරලා දෙන්නට ඕන. විවිධ ප්‍රයෝජන. නමුත් මා මේ පින්වතුන්ට අද කල්පනා කරන්නට එක කරුණක් ගැන විතරයි ප්‍රකාශ කරන්නේ. අද මුළු ලෝකයේම පිළිගත්ත උසස් ප්‍රතිපත්තියක් තමයි සැලැස්මක් ඇතුව වැඩ කිරීම කියන එක. ගියක් හදන්නට මත්තෙන් සැලැස්මක් හදලා ඒ අනුව ගේ හදනවා. නගරයක් නිර්මාණය කරන්නට ගියාම සැලැස්මක් හදලා ඒ අනුව නගරය නිර්මාණය කරනවා. රටක් සංවර්ධනය කරන්නට ගියාම තුන් අවුරුදු සැලැස්ම, පස් අවුරුදු සැලැස්ම ආදී වශයෙන් සැලසුම් හදලා ඒ සැලැස්ම අනුව රට සංවර්ධනය කරනවා. මුළු ලෝකයේම පිළිගත් මේ උසස් ප්‍රතිපත්තිය ලෝකයට හාපුරා කියලා දුන්නේ අපේ බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේගේ සියලු කටයුතු සැලැස්මක් ඇතුවයි කළේ. උන්වහන්සේගේ ප්‍රධාන කටයුත්ත ගමින් ගමට ගිහිල්ලා ධර්ම දේශනා කරන එකයි. ඒවත් එහෙම මෙහෙම ගියේ නෑ උන්වහන්සේ. ත්‍රිමණ්ඩල කියලා සැලැස්මක් හදාගෙන ඒ සැලැස්ම අනුව තමයි උන්වහන්සේ ගමන් කළේ. ඒ නිසා සැලැස්මක් ඇතුව වැඩ කිරීම ආදර්ශයෙන් උපදේශයෙන් ලෝකයාට උගන්වපු බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේක විදිහට සැලසුම් කියනවා. මහජනතාවගේ නිවැරදි දියුණුවට උපකාර වන සැලසුම් කියනවා. සංවර්ධන සැලසුම් කියනවා. සංවර්ධන සැලසුම් කියලා කිව්වම චරිත සංවර්ධන සැලසුමුත් තියෙනවා, බාහිර සංවර්ධන සැලසුමුත් තියෙනවා. අපේ පුරාණ මුතුන් මිත්තන් රජවරුන් මේ රට සංවර්ධනය කළේ
බුදුරජාණන් වහන්සේගේ සංවර්ධන සැලසුම් අනුවයි. ඒ නිසා අප අපේ රට සංවර්ධනය කරන අවධියකදී බුදුරජාණන් වහන්සේගේ සංවර්ධන සැලසුම් මොනවද කියලා එළ අටුවාවලින් දැනගෙන ඒ අනුව සංවර්ධන සැලසුම හදාගෙන ඉදිරි ගමන කළ යුතු බව මතක් කරන්නට ඕන. සංවර්ධන සැලසුම් හුඟක් තියෙනවා. එයින් පළ අටුවා අනුව හදලා ගන්නට පුළුවන් එක සංවර්ධන සැලසුමක් ගැනයි අද ප්‍රකාශ කරන්නේ. ඒ මොකද්ද? ජීවන සංවර්ධනය. ජීවන සැලසුමයි. සැලසුම් බොහොම තියෙනවා. තමාගේ ජීවිතය දියුණු කරගන්නට උවමනා කරන සැලසුමට කියනවා ජීවන සැලසුම කියලා. ඒ ජීවන සැලසුම පළ අටුවා වලින් සංග්‍රහ කරලා ගත්තම අද රටට උවමනා පරිදි හොඳම හොඳ සැලසුමක් දෙන්නට පුළුවන්. ඒ නිසා මේ පින්වතුන්ට පළ අටුවා දැනගැනීමෙන් හදාගන්නට පුළුවන් ජීවන සැලසුම ප්‍රකාශ කරනකොට කාට කාටත් වැටහෙවි පළ අටුවා ධර්මයේ ඉගෙන ගන්න එකේ තියෙන වටිනාකම. ජීවන සැලසුමක් වෙනකොට මුල ඉඳලම තියෙන්නට ඕන. ජීවිතයේ මුල කොටස තමයි ළමා කාලේ. ළමා කාලයෙන් තමයි පටන් ගන්න. ළමා කාලේ ජීවිතය පිළිබඳ හොඳම කාලය. ස්වර්ණ යුගය. ඒ කාලයට ළමයා පා තබනකොට ළමයාගේ හැදීමක් තියෙනට ඕන. එලිපිට නැතුව වෙනත් ක්‍රමවලින් ළමයා ඒ තත්ත්වයට හදලා තියෙන්න ඕන. ඒ නිසා ජීවන සැලසුම ළමා කාලයේ කියනකොට හුඟක් පහළට යනවා. පහළට කියන්නේ ඈතට යනවා. ඈතමමින් අදහස් කරන්නේ ජීවිතයක ආරම්භය. ජීවිතයක ආරම්භය මෞකුසක පිටසඳ ගැනීමයි. එතන ඉඳලා තමයි මේ ජීවන සැලසුම යන්නට ඕන. ඒ මුල් කොටස දෙමව්පියන් විහිං කළ යුතු කොටසයි. බුදුරජාණන් වහන්සේගේ කාලයේදී ඇතැම් මව්වරුන් තමගේ කුසේ දරුවෙකු පිළිසිඳ ගත්තාම බුදුරජාණන් වහන්සේ හමුවන්නට ගිහිල්ලා තියෙනවා. උන්වහන්සේට වැඳලා කියලා තියෙනවා, ස්වාමීනි, මගේ කුසේ දරුවෙකු පිළිසිඳගෙන සිටිනවා. ඒ දරුවා තෙරුවන් සරණ ගත කරන්නටයි මා ආවේ කියලා. ඒ අවස්ථාවේදීම තුනුරුවන්ගේ ආශිර්වාදයේ කුසේ සිටින දරුවාට ලබා දෙනවා. ඒ අපේ හොඳ සිරිපලින් එකක්. හොඳ අදහස් කුසේ සිටියදීම දරුවට දෙන්න තෝරන. ඊට පසුව අපේ පොත්වල තියෙනවා ගැප් පෙරහර දුන්නයි කියලා, ගර්භ පරිහාරිය. ගත් පෙරහර කියලා කියන්නේ දරු ගැබට කරන්නට ඕන පූජා සංග්‍රහ. එය ආකාර දෙකකින් කළා. එක පැත්තකින් වෛද්‍යෝපදේශ අනුව ඒ ගැබ ආරක්ෂා වෙල වැඩෙන්න පුහුණා කරන උපදෙස් කළ යුතු දේ කළා. අනිත් අතට මාකුසයෙන් දිද්දීම දරුවාගේ මාංස ශරීරයේ වගේම ගුණ ශරීරයේ වැඩෙන්නට උවමනා කරන විදිහේ අදහස් පරම්පරාවක් මව තුළ ඇති කරවන එක. මවගේ අදහස් අනුව දරුවා හැදෙනවා වැඩෙනවා කියන එක අද විද්‍යාඥයනුත් පිළිගන්නා කරුණක්. ඒ අවුරුදු 2500කට ඉස්සෙල්ලයි අපේ මුතු නිමිත්තන් පිළිගෙන තිබුණේ. ඒ නිසා මවක විහින් දරුවක පිළිසිඳ අරගෙන සිටිනවා නම් බොහොමත්ම ප්‍රියසම් වෙන්නට ඕන අනෙක් කාරණාවලින් වෙන්න අදහස් වලින්. යම් කිසි විදියකින් දරුවා කුසේ සිටින අවදීදී මව නිතර කිපෙන සුළු ගතියෙන්, කලහ කරන ගතියෙන්, තවත් විවිධ විවිධ වැරදි අදහස් වලින් යුක්තව වාසය කළොත් ළමයා උපන්නට පස්සේ ඒ ළමයාටත් ඒ ගති ගුණ වැඩි දියුණුවට යනවා. ඒ වගේම යම් කිසි දරුවෙකු කුසේ පිළිසිඳ ගන්න අවස්ථාවේදී නැත්නම් පිළිසිඳගෙන සිටින කාලයේදී මව දෙහැමි සිටිවිලි වලින්, වීර සිටිවිලි වලින් මුත්ව වාසය කළා නම් ඒ දරුවා ස්වභාවයෙන්ම බොහොම දෙහැමි වීර ගති ඇති කෙනෙක් වෙනවා.
මාපුසේදිම ඒ සැලස්මෙන් උදරු හදන්නට වුණ. ඒ කාලය තුල නරක අදහස් අඩු කරගන්නට වුණ, හොඳ අදහස් වැඩි කරගන්නට වුණ, පිරිසුදු විනිවිද අදහස් වැඩි දියුණු කරගන්නට වුණ. ඒ අනුව බලනවා නම් අද අපේ සමහර දෙමව්පියන් විශේෂයෙන් මව්වරු ඔය අංශයෙන් වැඩි කල්පනා කරන්නේ නැහැ. ඒක ලොකු පාඩුවක්. සමහර දෙනා හිතනවා ඔය බොහොම සුළු කොට. නමුත් එහෙම හිතන්නට හොඳ නැහැ. ඕයින් තමයි තමාගේ දරුවා හොඳට කුසීදිම හදන්නේ වඩන්නේ. එහෙම නම් ඒ කාලය තුල එබඳු වැරදි හැඟීම් ඇති වෙන පක්වත් සංග්‍රහවත් කියවන්නට හොඳ නැහැ. විතරා කාල පරිච්ඡේදයක් සම්පූර්ණ නිදහස නැති වෙන්නේ නැහැ මවකගේ. නමුත් අම්මා කෙනෙක් වෙනවා නම් එහෙම වෙන්න බලාපොරොත්තු වෙන කාන්තාවක් මෙහෙම හොවාගෙන පරිත්‍යාගයක් කරන්න ඕන. නැත්තම් තමගේ දරුවා හොඳට හදන්නට බැහැ. කොහොමා යන්තමින් මේ කාරණේ පැහැදිලි කළේ එහෙම මවකසේ ඉඳෙද්දිමයි මේ දරුවා මේ විදිහට හදන්නට ඕන. බුදුරජාණන් වහන්සේ අම්මා තාත්තා දෙන්නගෙන හඳුන්වනකොට පුබ්බාචාරිය කියන නම්කින් හැඳින්වුවා. මුල් ගුරුවරු හැටියට දරුවන්ට පාසලකට ගියාම විවිධ විෂයන් උගන්වන්නට ගුරුවරුන් ලැබෙනවා. ඒ අවස්ථාවෙන් තුරු සම්පූර්ණයෙන්ම පාසලට ගියාට පස්සේ වැඩි කාලයක් අම්මා තාත්තා තමයි දරුවන් ආශ්‍රය කරන්නේ. ඒ නිසා අම්මා තාත්තා තමයි මුලින්ම හැම දෙයක්ම උගන්වන්නේ. කතා කරන්න හැටි, යන්නේ හැටි, කන බොන හැටි උගන්වන්නේ අම්මා තාත්තා. ඒ නිසා මුල් ගුරුවරු. ඉතින්දී බුදුරජාණන් වහන්සේ මේ මුල් ගුරුවරුන් වෙන අම්මගේ තාත්තගේ විෂය මොනවද කියලා පැහැදිලි කළා. සාමාන්‍ය ගුරුවරුන්ට නම් දරුවට උගන්වන්නට විෂය මහඟක් තියෙනවා. අම්මටයි තාත්තටයි උගන්වන්නට තියෙන විෂය දෙකයි. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා පාපා නිවාරින්ති කල්යාණේ නිවේසින්ති. හරෙන් නපුරෙන් වැළැක්වීම සහ යහපතින් යෙදවීම. අයහපතින් යෙදවීම සහ යහපතින් යෙදවීම. අම්මා තාත්තා නම් මුළු ගුරුවරුන්ගේ යුතුකම ඒ කර්ම දෙකයි. ඒ විදිහට මව්කුසේ සිටියදීමත් හදලා අම්මට ඒ අදහස් දිනු කරගන්නට පියා හැම විටකම සහාය වෙන්නට වුණ. ළමයා උපන්නට පස්සේ ආදර්ශයෙන් අම්මා තාත්තා ඒ කියාපු විෂය දෙකෙහි යෙදෙන්නට වුණ. කුඩා අවදියේදී උපදේශය ළමයාට ඒ තරම් ගණන් නෙමෙයි. ආදර්ශය තමයි ළමයා ගන්නෙ. අම්මා කතා කරන විදිහට, තාත්තා කතා කරන විදිහට ළමයා කතාවට සූදානම් වෙනවා. යන්නේ ඒ විදිහටයි. ඒ නිසා අම්මා තාත්තා ආදර්ශයෙන් තමයි මුල්ම කාලේ ඒ ළමයා හදන්නේ. නිසා ළමයාට පේන්නට වැරදි දේවල් කළොත් ළමයා ඒක ඉගෙන ගන්නවා. මුළු දේවල් කළොත් ඒකත් ඉගෙන ගන්නවා. ස්වභාවයෙන්ම ප්‍රතග්ජන සන්තාන නොමකට යන ලෙහෙසි හොඳ දේට වඩා වැරදි දේ ඉගෙන ගන්නවා. ඒ නිසා අම්මා තාත්තා කුඩා දරුවන් ඉන්න අවදියේදී බොහොම කල්පනාකාරී වෙන්නට වන නරක ආදර්ශ ළමයාට ගන්න බැරි වෙන්නට ගත්තොත් දෙමව්පියන්ටත් කරදරේ කාටත් කරදරේ. ඒ නිසා එබඳු නරක ආදර්ශ නැතුව හොඳ ආදර්ශ වලින්ම දරුවාට මඟ පෙන්වන්නට ඕන. ටිකක් වැඩිමකොට උපදේශයක් දෙන්නට ඕන. ආදර්ශයෙන් සහ උපදේශයෙන් තමයි දෙමව්පියන් අයහපතින් මුදවලා යහපතින් යොදවලා උදා කාලයේදී දරුවා හදන්නේ. ඊළඟට දරුවා විසින් දෙමව්පියන්ගේ සහ ගුරුවරියන්ගේ ආධාර ඇතුව හැදෙන්නට ඕන කාල පරිච්ඡේදය එනවා. මේ ජීවන සැලැස්මේ මම ආකාලෙදිම ඔය මුල් කොටස, ඊළඟට දෙවන කොටස ඒ දරුවන් විහිින්ම ආදර්ශයත් උපදේශයත් ලබාගෙන හැදෙන කාලයයි. මේ කාලයේදී අපේ ළමයි හොඳට හිතට ගන්නට ඕන ඉදිරිය සාර්ථක කරගන්නත් නම් ළමයින්ට තියෙන වැඩවල යෙදෙන්නට නම් ඉන්නේ දෙමව්පියන්ට දහසක් වැඩ තියෙනට පුළුවන්. ළමයින්ට පේනවත් ඇති තාත්තා කෙනෙක් උදේ පාන්දර පටන් රාජකාරි වශයෙන් වැඩ කරන හැටි, විලසන හැටි,
මේකදී රාජකාරී වලට හැමෝම විශේෂණයක් වගේ අම්මා කෙනෙක් උගේ පාන්දර නිදලා වැඩ පටන් ගත්තයින් පස්සේ සමහර විට රැය දෙකක් හරියක් වෙනකම්ම පිහසෙනු ඒ වගේම වැඩ කියන අම්මටයි තාත්තටයි ඒ තරම් වැඩ ළමයින්ට ඒ වැඩ නෑ ජීවිතේ පිළිබඳ ස්වර්ණ යුගයේ ළමා කාලයේ කියන්නේ ඒ නිසයි ළමයින් දෙට හිතට ගන්න උදේට දවල්ට රැයට දැනගත්තු කාලී තමයි ළමයි කනවා කන්නම් කරන්නේ කියලා ළමයික දවසක්වත් තේසුණාද නැහැ ඒ ළමයි හොඳට හඳිනවා ඇඳුම් ගන්නට කියලා ළමයි වෙහසුණාද නැහැ ඒ ළමයින්ට අදකට ඔසවගෙන යන බැරි තරම් පුද්ගොඩවල් තියෙනවා ඒ පුද්ගන්නට කියලා ළමයි වෙහසුණාද ඒත් නැහැ බලන්නට ඒ සියල්ලක්ම අම්මල තාත්තල සැපෙව්වා තව කොටසක් රජයෙන් සැපෙව්වා මුත ළමයින්ට කිසි බරක් නැහැ මේ මහ පොළොව පෙරණීගෙන ආවත් කිසි ගණනක් නැහැ ඒ වගේ හොඳ කාල පරිච්ඡේදයක් තමයි ළමා කාල පරිච්ඡේදය ළමයින්ට තියෙන වැඩ මොනවද වැඩ දෙකයි අම්මා තාත්තට දහසක් විය හැකි ළමයින්ට තියෙන වැඩ දෙකයි මොනවද ඒ වැඩ දෙක හොඳට ඉගෙන ගන්න එකයි හොඳට හැදෙන එකයි ওই වැඩ දෙකේ ළමයි යෙදෙන්න ඕන වෙන වැඩ නැහැ ළමයින්ට අනිත් ඒවා අප්‍රධානයි මේ තමයි ප්‍රධානම වැඩ දෙක හොඳට ඉගෙන ගන්නට ඕන හොඳට හැදෙන්නට ඕන හොඳට ඉගෙන ගන්නට පාසල හොඳට හැදෙන්නට පන්සල වෙනත් වචන වලින් කියනෝ නම් හොඳට ඉගෙන ගන්නට අධ්‍යාපනය හොඳට හැදෙන්නට ආගම ඔන්න ඒ වැඩ දෙකේ අපේ ළමයි හොඳට යෙදෙන්නට ඕන එහෙම ළමයි යෙදෙන්නට නම් ඒ ළමා කාලේට ඒ වැඩ පිළිබඳව වෙනම සැලැස්මක් තියෙන්නට ඕන දැන් කාලසටහන හදාගෙන ළමයි වැඩ කරන්නේ ඕක හොඳයි එහෙම තමයි හැදෙන ළමයි තමගේ වැඩ කලට වේලාවට හොඳට සම්පූර්ණව කරන්නට කාලසටහනක් හදාගන්නවා ඒ විදිහට කාලසටහනක් හරිගස්ස ගන්නට ඕන අර සැලැස්ම ළමා කාලේ ජීවන සැලැස්ම සාර්ථක කරන්නට එතන වැඩ පිළිවෙලක් ඇතුව හොඳට ඉගෙන ගන්නට ඕන හොඳට ඉගෙන ගන්නවා කියන එක අපේ බුදුරජාණන් වහන්සේ තෝරා දෙන්නේ මෙහිමයි හැම කටයුත්තක්ම සකසා කරන්න තියෙකුව සක්කච්ඡාකාරිතා කරන වැඩක් නැත්නම් සකසා සපුරා කරන්නට ළමයිනේ දැන් ඒ ළමයින්ට තියෙන ඉගෙන ගන්න එක ප්‍රධාන කටයුත්තක එකක් ඒ ඉගෙන ගන්නට ගිහිල්ලා යම්තම් වෙලා පිරුණාල භාගයට කාලට ගාවල පාඩම් කළොත් ඒ ළමයා දියුණු වෙනවද කිසි කලක දියුණු වෙන්නේ නැහැ දෙමාපියන් ගුරුවරුන් රවටන්නට යන්තමට පාඩම කරගෙන ගියොත් හමුද ළමයි රවටින්නේ ඒ ළමයිම නෙවෙයි ඒ නිසා කිසි විට කිසිම කරන්න එපා සකසා පාඩම් කරනවා කියන්නේ තමගේ පුතේ හැම වචනයක්ම හැම පදයක්ම හැම පාඩමක්ම හොඳට කියවලා අත්දැකීම් කරලා හොඳට උඩට දරාගෙන පාඩම් කරනවා නම් අන්න සකසා පාඩම් කළා වෙනවා සකසා පාඩම් කරන්න කරන වැඩේ හොඳට කරන්න පාඩම් කරන වෙලාවට හොඳට පාඩම් කරන්න සෙල්ලම් කරන වෙලාවට හොඳට සෙල්ලම් කරන්න ආගම අධහන වෙලාවට හොඳට ආගම අධහන්න කලවම් කරගෙන කළොත් එකක්වත් හරියන්නේ නැහැ ඒ නිසා හොඳට ඉගෙන ගන්නට ළමයි යනවා නම් සක්කච්ඡාකාරිතා කියපු හැටියට සකසා සපුරා තමගේ ඉගෙනීම පාඩම කරන්න ඕන දෙවෙනි කරුණ බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළ තියෙන්නේ සාතච්ඡ කීයතා හැමදාමත් එක වගේ හොඳට කරන්න ඕන එහෙම කියන්නට හේතුනේ මොකේ කවදත් කවුරුත් ඉන්නවා විශේෂයෙන් ළමයින් ඉන්නවා යම් කිසි කෙනෙකු අවවාද කළාම ගුරුවරුන්ගෙන් පාඩම් කරනවා දවස් දෙකක් තුනක් පාඩම් කරනවා ඊට පස්සේ ආයෙම පුරුදු තාලෙට කම්මැලි තාලෙට පාඩමට යනවා එහෙම කළා ළමයි කවදාවත් දියුණු වෙන්නට බෑ ඒ නිසා හැමදාම එක වගේ හොඳට පාඩම් කරන්න ඕන එක දවසක් හරි පාඩම හරියට නොකළොත් සමහර විට අවුරුද්ද අවසානයේ පවත්වන විභාගයෙන් අසමත් වෙන්නටත් ඉඩ තියෙනවා විභාගයෙන් ප්‍රශ්න අහනකොට ගුරුවර ගුරුවරියන්ට ඕන පාඩමකින් ප්‍රශ්න අහන්නට පුළුවන් යම්කිසි විදියකින් ඒ ළමයා හරියට පාඩම් නොකරපු යම්තම් වෙලා පිළිමවල භාගිත කාලයට ගාවල පාඩම් කරපු පාඩමෙන් ප්‍රශ්න අහලා තිබුණා නම් උත්තර දී ගන්නට බැරුව සමහර විට මුළු විභාගයෙන්ම අසමත් වෙන්නට ඉඩ තියෙනවා
ඒ නිසායි සාතච්ඡ කිරියතා හැමදාමත් එක වගේ හොඳට වුණ කමින් ඉගෙනීමේ කටයුතු යෙදෙන්නේ කිව්වේ. අනික දුකු කලක් කිරීම. දුකු කලක් කරනවා කියන්නේ යම්කිසි ඉලක්කයක් ඇස්සයි ඉගෙනීම කරන්නේ. මේ සමාජයේ යම්කිසි තත්ත්වයක් බලාගෙන ඉගෙනගෙන ශාස්ත්‍රඥයෙක් වෙන්නට, විද්‍යාධරයෙක් වෙන්නට, වෛද්‍යවරයෙක් වෙන්නට, නීතිවේදියෙක් වෙන්නට, වෙන යම්කිසි තත්ත්වයකට පැමිණෙන්නට. ඒ බලාපොරොත්තු ඇතුව තමයි ඉගෙනීම කරන්නට ඕන. බලාපොරොත්තු කියන වචනය අනුව මේ සත්‍යයන් අපිට පේන සත්‍යයන් කොටස් තුනකට බෙදන්නට පුළුවන්. බලාපොරොත්තු අවසන් කරපු අය, බලාපොරොත්තු ඇති අය, බලාපොරොත්තු නැති අය. බලාපොරොත්තු අවසන් කරපු අය කියන්නේ බුදු ධර්මයේ හැටියට රහතන් වහන්සේ. උන්වහන්සේගේ බලාපොරොත්තු කටයුතු සියල්ලක්ම අවසානයේ රහත් වෙනකොට. බලාපොරොත්තු ඇති අය කියන්නේ වැඩගත් මිනිසයන්, ඥානවන්ත මිනිසයන්. බලාපොරොත්තු නැති අය කියන්නේ තිරිසනුන්, සමහර විටේ හා සමාන මිනිසුන් සිටිනවා. තිරිසනාට ජීවිතයේ පිළිබඳ ලොකු බලාපොරොත්තුවක් නැහැ. උපන්නට ගද්දින් මැරෙනකන් ජීවත් වෙනවා. ජීවිතේ තල්ලු කරගෙන යනවා. එහෙම හොඳ නැහැ මිනිසෙක් වුණොත්. යම්කිසි ඉලක්කයක් තියෙනට ඕන. අනේ ඉලක්කය, ඒ බලාපොරොත්තුව සම්පූර්ණ වෙනතුරු ඉගෙනීමේ කටයුතු හොඳට කරන්නට ඕන. එතකොට තමයි තමා හොඳට ඉගෙන ගත්තා වෙන්නේ. හොඳට ඉගෙන ගත්තට මදි. හොඳට හැදෙන්නත් ඕන. ඉගෙනීමයි හැදීමයි දෙකම එක වගේ යන්නට ඕන. බුදුරජාණන් වහන්සේ නුගත්කමට නිග්‍රහ කළා. උගත්කමට ප්‍රශංසා කළා. ඒ වගේම උන්වහන්සේ ප්‍රකාශ කරන්නේ උගත්කම හැදිච්චකම පසුබිම් කරගෙන තියෙන්නට ඕන. උගත්කමයි හැදිච්චකමයි දෙකම එක හා සමානව තියෙන්නට ඕන. ඒ දෙකම එක හා සමානව හොඳට දිනු කරගත්තොත් ඒ තැනත්තා දමරත්තරන් කැලක් හා සමානයි කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා. රත්තරන් උන් වටිනවා. දමරත්තරන් හොඳටම වටිනවා. උගත්කමත් හැදිච්චකමත් දෙකම එක හා සමාන දිනු කරගත්ත ළමයා, තරුණයා දමරත්තරන් කැලක් වගේ. ඒ නිසා හොඳට ඉගෙන ගන්නට, හොඳට හැදින්නට තමයි ආගම. බෞද්ධ ළමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඉගෙන ගන්නට ඕන. ළමයින් කියවන කොටස් බොහෝ තියෙනවා. ඒ ළමයින්ට ගැලපෙන කොටස් වලින් තමා කාලයේදී ආගම ඉගෙන ගන්නට ඕන. කුඩා අවදී ඉඳලම අම්මා තාත්තාගේ ආදර්ශය සහ උපදේශය අරගෙන හැදුණු වැඩුණු ළමයා, අයහපතින් මිදිලා යහපතේ ඉඳලා ආපු ළමයා දැන් තමන්ම ඒ මඟ දැනගෙන යන්නට ඕන. මෙතෙක් අම්මා තාත්තා ඉදින්ට ගෙනල්ලා ළමයා හොඳ තත්ත්වයකට පත් කළා. උට ළමයා නියුතුකම තමයි ඒ මඟම ඉදිරියට ගමන් කරන එක. විශේෂයෙන් අපේ රටේ ළමයි මහා විශාල සංඛ්‍යාවක් සිටින නිසා මේ ළමයි සැලැස්මක් ඇතුව හැදීම වැඩීම ඉතාමත් අවශ්‍යයි. 971 ජන සංගණනය අනුව අවුරුදු 15 ළමයි 141ක් උපු ගණනක් 141ක් කියනකොට ඒ තරම් විශාල ගණනක් ඉන්නවා ළමයින් අවුරුදු 15. ඒකට මේ ළමයි ටික අපි කවුරුත් එක්ක වෙලා හරියට හදාගත්තේ නැත්නම් බලන්නට මේ තරම් විශාල සංඛ්‍යාවක් නිකන්ම හැදිලා වැඩිලා ආවොත් අපි රටේ ජාතියට, ආගමට, භාෂාවට කුමක් වෙයිද කියලා සද්දමෝපියමුත් සැලකිලිමත් වෙන්නට ඕන. ගුරුවරු ගුරුවරියන් සැලකිලිමත් වෙන්නට ඕන. වැඩිහිටියනුත් ඒ වගේම භික්ෂුන් වහන්සේලා පාලකයනුත් කියන හැම දෙනාම එක වගේ සැලකිලිමත් වෙන්නට ඕන. මේසා විශාල ළමා සංඛ්‍යාවක් හරියට හදාගන්නට. ඒ හරියට හදන්නට නම් ඒ ජීවන සැලැස්මේ තියෙන්නට ඕන ළමා කාලේ හොඳට ඉගෙන ගන්න එකයි, හොඳට හැදෙන එකයි සපුරන්නට. ළමා කාලේ ඉවර වෙනකොට ඉන්නේ තරුණ කාලයයි. තරුණ කාලේ කොටස් දෙකකට බෙදලා හැදින්නට ඕන, වැඩින්නට ඕන. අපේ රටේ තරුණයන්ගේ සංඛ්‍යාව අරගෙන බැලුවත් ලොකු ගණනක් 119ක්ම අවුරුදු 15 25 අතරේ තරුණ තරුණියන්.
සාමාන්‍ය ගණනින් ගන්නකොට 25 ලක්ෂයකට නම් වෙනවා. එතකොට 25 ලක්ෂයකට ආසන්න ගණනක පිරිසක් ඉන්නව අවුරුදු 15යි 25යි අතරේ තරුණ තරුණියන්. සාන ගණන මේ අය හරියට හඳුනේ නැත්නම් ඊළඟ පියවර බොහොම අසාර්ථක වෙනවා. රටක් සංවර්ධනය කරන්නට පුළුවන් වෙන්නේ නැහැ. මේ කාලේ මේ අවුරුදු 10 තුල ඉන්න මේ පිරිස හොඳට හදාගන්න ඕනේ. එයින් ඒ කාලේ මේ අවුරුදු 10යි 5ක් පමණ තවත් ඉගෙන ගන්න අවධියයි. සමහර දිනා නම් ඊටත් වඩා යනකම් සමහර විට 25 විතර කිට්ටු වෙනකම්ම ඉගෙනීමේ යෙදෙනවා. වැඩි දිනා අවුරුදු 20 ආසන්න වෙනකම් තමයි ඉගෙන ගන්නෙ. ඒ නිසා තරුණ වයසේ සිටින ඒ අයට සුදුසු අධ්‍යාපන විදිහක් තියෙන්න ඕන. විශේෂයෙන් තරුණ වේගයෙන් ඒ තරුණ වේග පාවිච්චි කරන්න පුළුවන් විදිහට ජීවිතය සකස් වෙන්නට ඉගෙනීමක් කරන්නට ඕන. බුදුරජාණන් වහන්සේගේ සැලැස්මේ අනුව තරුණ වියට පා තබනකොට අපේ හිතමු අවුරුදු 15 කියලා පා තබනකොටම තරුණ තරුණියන්ට ඇතුළට වදගන්නට ඕන අදහසක් තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ අදහස. තරුණකමේ වටිනාකම තරුණකම පාවිච්චි කරන පිළිවෙල. බුද්ධ ධර්මයේ අනුව තරුණ කාලේ බොහොම සැලකිල්ලෙන් බොහොම පිරිසුදුව හොඳට ගත වෙන්නට ඕන. පිරිසුදු චරිතයකින් යුක්ත වන්නට ඕන. යුවාචාරයේ බ්‍රහ්මචර්යයන් බ්‍රහ්මචාරී යුවාසියා තරුණින්කු නාම හොඳට හැසිරෙන්නට ඕන. ශ්‍රේෂ්ඨ හැසිරීමකින් යුක්ත වෙන්නට ඕන. ඒ තරුණයාගේ උතුම් හැසිරීම තමයි ශ්‍රේෂ්ඨ හැටියට සලකන්නටත් ඕන. ඒ නිසා අපේ තරුණ තරුණියන්ට ඒ මුලින්ම තරුණ වියට පා තබනකොට ඒ ජීවන සැලැස්ම අනුව ඒ අයට හැඟීමක් දෙන්නට ඕන. කුමක්ද? මේ තරුණකම පාවිච්චි කරන හැටි. තරුණකමේ කියන එක මහා දිගඵල ලැති එකක් නෙවෙයි. අවුරුදු 15න් 18න් 20න් වගේ ආරම්භ වෙනවා. අපි 15 කියලා කියමු. අවුරුදු 15න් පටන් ගත්තම මේ කාලයේ හැටියට නම් අවුරුදු 35 විතර වෙනකොට තරුණකම අවසන්යි. යම් යම් දෙනාගේ හිතේ තරුණකම් තිබුණත් මේ කාලයේ හැටියට නම් කයේ තරුණකම් ඇති බවක් පේන්නට නැහැ. අවුරුදු 35 විතර වෙනකොට බොහෝ දෙනා දුර්වලතාවට හැරිලා දැන්. එහෙම අවුරුදු 20ක් පමණ වූ මේ කාල පරිච්ඡේදයේ වරද්දල පාවිච්චි කළොත් තාම හොඳ කාල පරිච්ඡේදයේ වරද්දල පාවිච්චි කළොත් අවුරුදු 35න් තරුණකම අවසන් වෙලා අවුරුදු 70ක් ජීවත් වෙන්නට සිද්ධ වුණොත් ඉතිරි අවුරුදු 35ම අඳුරු සහගතයි අවාසනාවන්තයි. අනිත් අතට මේ අවුරුදු 20ක් පමණ වූ තරුණ කාලයේ හොඳට කල්පනාවෙන් ගෙවුවොත් අවුරුදු 35න් තරුණකම අවසන් වෙලා අවුරුදු 100ක් ජීවත් වෙන්නට සිද්ධ වුණත් ඉතිරි කාලයේ සම්පූර්ණයෙන්ම එළියයි වාසනාවන්තයි. ඔය ටික අපේ ළමයින්ට කාමවත් දන්නට උන තරුණ වියට පාසබනකොට. අනිත් අතට මේ ළමයින් නොමු යවන පත්පුත් සංගර වැඩි වුණොත් එහෙම කොච්චර බණ කිව්වත් ඒ වගේම වෙන වෙන අය මේ දරුවන් හදන්නට කොපමණ මහන්සි ගත්තත් හදන්න තමාද වෙනවා. තරුණ කාලේ වේගවත් කාලේ ඔය නවත්තන්නට ගියාම තව තවත් දරදඬු වෙනවා. ඒ නිසා හොඳින් වුණ හදාගන්නට වැරදි දෘෂ්ටි ළමයින්ගේ ඔළුවට නොයෙකින්නට වැරදි අදහස් ළමයින්ගේ මනසට නොයෙකින්නට අපි රැකබලා ගන්නට ඕන මේ සමාජයේ පුදුම විදිහේ වැරදි දෘෂ්ටි සහ වැරදි දර්ශන ළමයින්ට ලැබෙනවා. අන්න ඒ වගේ බලකු ගන්නට ඕන. නරක පුත්පත් සඳරා බංගල වෙනකොට ඔය නිකනිකම්ම රිංගනෝ ළමයින් ගොළුවට. එතකොට බොහොම අමාරු හදාගන්න. ඒ නිසා ඒ පැත්තින් අපි යම්කිසි පාලනයක් තියෙන්නට ඕන. කඩම පාලනයක් නෙවෙයි. ළමයි තරුණයන් යෝගින් කළ හදන තත්ත්වයක් නෙවෙයි. වැදගත් මනුෂ්‍යයන් විදියට හදන තත්ත්වයක්. මනුෂ්‍යකම රැකගෙන විනෝද වන්නට
මනුෂ්‍යකම රැකගෙන ඒ තමාගේ තරුණකම පාවිච්චි කරන්නට. ඒ කාලයට සුදුසු තප්පොත් පිළිවෙලකුත් තියෙන්නට ඕන. ළමයි බොහොම කැමැති රසවද්දේ කියවන්නට. චරිතයේ දුණුවන් විදිහට රසවද්දේ යොදලා පොත් තියෙන්නට ඕන. චරිතයේ දූෂණය වන විදිහට පොත් ලියලා තිබුණොත් උමාමාරුයි තරුණයා බේරගන්නට. තරුණ තරුණියන් නොමග යනවා. එනිසා මුල් අවධියේදී විශේෂයෙන්ම අවුරුදු 15යි 25යි අතරින් මුල් අවුරුදු 5ේදී විශේෂත්වයක් තියෙනට ඕන හොඳ ආදර්ශ හොඳ උපදේශ දීලා මේ තරුණ තරුණියන්ගේ තරුණකම රැකගෙන ඉදිරි ගමන කරන්නට මඟ පෙන්වීමක් වශයෙන් ඊළඟට තරුණියන් රැකී ආරක්ෂා කරන කාලයට පා තබන ඊම රැකී ආරක්ෂා කරන කාලයට පා තබුවම ඒ රැකී ආරක්ෂාවන් හරියට කරන හැටි උගන්වන්නටත් ඕන ඒ වගේම ඒව කරන ක්‍රම යොදන්නටත් ඕන පහසුකම් සලසන්නටත් ඕන අපේ පැරණියන් අපේ මුතුන් මිත්තන් අනුගමනය කරපු පිළිවෙල අදටත් හොඳයි අද අපේ සමහර අය තරුණ වයසට එනකොට මේ අලුත් අලුත් විදිහේ අධ්‍යාපන ලැබුවම ඒ ගොවිතැනට සුළු කර්මාන්තවලට වැඩි උනන්දුවක් නැහැ සමහර විට ඒව පිළිකුල්කට හිතෙනවා ඒව නිකන් මදිකමක් හැටියට සලකනවා ඒ හැඟීම පුරන් කරවන්නට ඕන පුරාණ කාලයේ හැඟීම පුරන් කළේ කොහොමද අපේ රජවරුන් බොහොම ඥානවන්තව ක්‍රියා කළා රජවරුන්ට රටට අවශ්‍ය යම්කිසි ප්‍රකාශයක් මහජනයා ඇතුළට වද්දන්නට ඕන නම් එදා රජුගේ එක පාරට මේක නියෝගයක් හැටියට කියන්න ගියේ නෑ රජුරුවන් අනුගමනය කර පිළිවෙල රජුරුවන් දන්නේ නැත්නම් දන්න කෙනෙකුෙන් අහගන්නවා මේ කාරණේ පිළිබඳව බුදුරජාණන් වහන්සේ මොනවද කියලා තියෙන්නේ කියලා ඒකක දැනගන්නවා දැනගෙන මහජනයාගේ කියවන්නේ ගමේ පන්සලේ හාමුදුරුවෝ ලවා එදා ගමේ පන්සලට බොහොම ලොකු තැනක් තිබුණා ගමේ ජනතාව මෙවර බිරිඳුව ගැන කතා කරන්නට රැස් වෙන්නේ පන්සලේ ශාලාවටයි පන්සලේ ස්වාමීන් වහන්සේ තමයි මෙවර බිරිඳුව පිළිබඳ අනුශාසකයන් වහන්සේ ඒ නිසා පන්සලේ ස්වාමීන් වහන්සේ කිව්වම ඊට වඩා උසස් කෙනෙක් ගමේ හිටියේ නැහැ රජවරුන් කරන්නේ බුදුරජාණන් වහන්සේගේ දේශනා කරපු කොටස අරගෙන ගමේ පන්සලේ හාමුදුරුවෝ ලවා ගමේ ජනතාවට කිව්වලු මේ පිළිතුරු දන්නා අද අපේ බෞද්ධයෙ නැත අන් කවුරුන් කිව්වයි කියන එකටත් වඩා ඉහළයි බුදුරජාණන් වහන්සේ කීවා කිව්වම එයත් අපේ ගමේ පන්සලේ හාමුදුරුවෝ කියලා හිතනකොටම ඒට බොහොම ලොකු සැලකිල්ලක් ඇති වෙනවා නෝ ඒ ක්‍රමයටයි එදා වැඩගෙන ගියේ රැකී ආරක්ෂා පිළිබඳව කියනට ගිය බුදුරජාණන් වහන්සේ උසස් කමේ අනුව අංක පිළිවෙලින් උන්වහන්සේ පැහැදිලි කළා රැකී ආරක්ෂා වලින් පළවෙනි අංකය දුන්නේ උන්වහන්සේ ගොවිතැනටයි විශේෂයෙන් ආසියාතික රටවල ප්‍රධාන ජීවනෝපාය ගොවිතැන ඉන්දියාවෙත් එහෙමයි ලංකාවෙත් එහෙමයි ඒ නිසා උන්වහන්සේ පළවෙනි අංකයට දුන්නා ඒ කාටකින් හැම දිනකටම අවශ්‍ය දේ නිපදවන්න ආහාර නැතුව කාටවත් ජීවත් වෙන්නට බෑ ජීවත් වීමට අවශ්‍ය දේ නිපදවන්න ගොවියා වැඩි දිනා කරන රස්සාවත් ගොවිතැනයි වගේ රටවල් වල අනිත් අතට කාටවත් නැති කරන්නට බැරි රස්සාව එහෙනම් මිනින් අර වරදට මේ වරදට එළියට දාන්නට පුළුවන් කමක් නැහැ මහ පොළොව තියෙනකන් ගොවිතැන් කරන්නට පුළුවන් ඒ නිසා බුදුරජාණන් වහන්සේ පළවෙනි අංකයේ රස්සාව හැටියට පින්නවා. එය රජවරු විදින් පන්සලේ හාමුදුරුන්ගේ මාර්ගයෙන් ගමේ ජනතාවට කිව්වා. ඉතින් ගමේ ජනතාව ගොවිතැනට පිළිකුල් කළේ නැහැ. බොහොම උසස් කොට සැලකුවා. බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ ගමේ පන්සලේ හාමුදුරුවෝ කියන්නේ. එලෙසින් උසස් කොට සැලකීම නිසා ගොවිතැන හොඳට කළා. බොහොම හොඳ ක්‍රම හදාගෙන තිබුණා. අද මේ සාමූහික ගොවිතැන් කියන අපේ සමහර දෙනා පිටරටවල් වලට ගිහිල්ලා ඉගෙනගෙන එනවා. නමුත් සාමූහික ගොවිතැන් අවුරුදු දහස් ගණනකට ප්‍රථම තිබුණේ අපේ රටේ.
අර බොදිතැනට උනන්දු වෙච්ච අය සාමූහික බොදිතැන තමයි පටන් ගත්තේ. ගමේ සියලු දෙනාම එකහු වෙලා රොමුලක සමගියකින් ඒ වැඩ කළා. බුදුරජාණන් වහන්සේ දෙවෙනි අංකයේ දුන්නේ ඊළඟට වැඩි දිනා කරන රස්සාවට වෙළඳාමටයි. මේ වගේ රටවල් වල ගොවිතැන ඇරුණම වැඩි දිනා කරන රස්සාව වෙළඳාම. තුන්වෙනි තැන උන්වහන්සේ දුන්නා ගව පාලනයට. ගෝරක්ක කියලා උගන්වලා තියෙන ගව පාලනේ. මේ පෙරදිග රටවල් වල විශේෂයෙන් අපේ රටවල් වල ලංකාවේ තිබුණා ගව පාලනේ බොහොම හොඳට. තම ගෙදරකම වගේ එළදෙනක් දෙන්නේ හිටියා. වැඩි ගණනක් හිටියා. ප්‍රයෝජන දෙකක් බලාපොරොත්තු වෙයි. එකක් පස්කෝ රස බලාගෙන. ගෙදර කීමනා කරන පස්කෝ රස. අනික ගවයාගේ උදව්වෙන් තමයි ගොවිතැන් කළේ. ගවයා උරුර හාර දෙන්නට උදව් වුණා වගේම පොළොව පෝර කරන්න දෙන්නටත් උදව් වුණා. විනිසා ගව පාලනය කියන එක තුන්වෙනි තැනට උන්වහන්සේ ප්‍රකාශ කළේ. මේ කාරණා රජවරුන් මන්සලේ හාමුදුරුව ලවා කිව්වම ගම්වාසීන් ඒ වැඩේ හොඳට කරනවා. අපේ රටේ ඔය ගව පාලනය සත්ව පාලනය ගැන පර්යේෂණය කරපු අය කියන්නේ ආහාර පිණිස මස් පිණිස ගවයන් නැති කිරීම ගැන කිසිම තැනක කිසිම සඳහනක් නැහැ කියලා. මොකද ඒක මේ අපේ රටේ බොහොම හොඳ දෙයක් හැටියට කළා. ගව පාලනේ තුන්වෙනි තැනට ගෙනාව. හතරවෙනි තැනට උන්වහන්සේ කර්මාන්ත ප්‍රකාශ කළා. ඊළඟට වැඩි දිනා කරන රස්සාවයි. විශේෂයෙන් අපේ රටවල තිබෙන සුළු කර්මාන්ත. උකට හුඟාදෙනුකට රස්සාව ලැබෙනවා. මහ කර්මාන්ත වලින් නිපද වීම ඉක්මවුවත් උගත් දෙනුකට රස්සා නැතුව යනවා. එදා තිබෙන සුළු කර්මාන්ත නිසා රැකිරක්ෂා ප්‍රශ්න මේ යන විස්තරණයක පුළුවන් වුණා. පස්වෙනි තැනට උන්වහන්සේ රජයේ සේවයේ සඳහන් කළේ අතලොස්සකට ඉඳ තියෙන සේවයයි. ඔය අතලොස්සකට ඉඳ තියෙන රජයේ සේවයේට ඉන්න තරුණ තරුණියන් සියලු දෙනාම ඇතුල් වෙන්නට ගියාට වැඩක් වෙනවද? නිකන් කාලිනාස්ති කර ගැනීමක් පමණයි. අනිත් අතට ගොවිතැනක වෙළඳාමට ගව පාලනයට සහ කර්මාන්ත වලට ගියාම ආදායමත් බොහෝ විටම රජයේ සේවයට වඩා ලැබෙනවා. අදත් එහෙමයි. සමහර හොඳට වතුර තියෙන පොළොව සාරවත් ගුණ ජනපදවල අක්කර පහේ ගොවියෙකු සමහර විට අවුරුද්දකට ලබන ආදායම වශයෙන් රුපියල් 8,000 15,000ක් රජයේ සේවයට ගිහිල්ලා කී දිනකට විශම ආදායමක් ලැබෙන්නේ? අනිත් අතට වියදම තවත් අතකින් ගොවියා අන්න දෙකම වැඩ කළා. 6 මාසයක් නිමාඩු පිට. ඌවා තමයි එදා අපේ රජවරුන් ජනතාවට හොඳට පැහැදිලි කළ දුන්නේ. ඒ පැහැදිලි කිරීම අනුව හොඳට ඒ අය ගොවිතැනෙහි යෙදුණා. වෙළඳාමෙහි ගව පාලනය හා කර්මාන්තවල. තව කොටසක් එදා රජයේ සේවයට ගියා. දැන් අපි තරුණ පිරිසට ඒ කාරණේ හේතු ගන්නලා මඟ හදලා දෙන්නට ඕන ඒ අයට ඒ කටයුතු වල දෙන්නට. බණපොතේ කියනවා හදන මඟ මොකක්ද කියලා. මේ සැලැස්ම අනුව වැඩ කරනකොට වෙන ප්‍රයෝජන බලන්නට. ඒ අයගේ රස්සා පිණිස කරන වැඩ පිළිවෙල. පුරාණ උපදේශයක්. රජ කෙනෙකුට දෙන ලද උපදේශයක්. රැකී රක්ෂා නැති අය සොයන්න. සොයලා ගොවිතැන් කරන්නට කැමති අය ඉන්නවා නම් ඒ අයට හොඳ සාරවත් පොළොව දෙන්නට, බිම් කොටස් දෙන්නට, ඒ වගේම අවි ආයුධ සපයන දෙන්නට, අනිත් අතට ගොවිතැන් කරන්නට උවමනා කරන වීදිතර සපයන දෙන්නට, ආදායම් ලැබෙනකන් ජීවත් වෙන්නට ආධාර මුදලක් දෙන්නට. ඊට පසුව ආදායම් එනකොට බදු අය කරන්නට. ඔය එදා කියාපු වැඩ පිළිවෙලයි.
අදුණත් ඒ විදිහට තමයි කරන්නට තියෙන්නේ සමහර විට එහෙම කරන්නට ගියත් අපේ තරුණ පිරිස් වැඩි උනන්දුවක් නැහැ කියන එක වරින් වර අහන්නට ලැබෙනවා දෙපැත්තකින් ඒ අය උනන්දු කරවන්නට ඕන එක පැත්තකින් පහසුකම් සලසා දෙන්නට ඕන සමහර විට සමහර ප්‍රදේශ වලට ගිහින් දැවම මේ විදිහකටවත් ජීවත් වෙන්නට බෑ ඒ තරම් කර්කශයි වතුරක් නෑ මේක අපහසුකම් තියෙනවා ඒ වුණාමත් ඒ අය කලකිරලා වෙනවා ඉන්නට ඒ පහසුකම් සලසන්ට ඕන විශේෂයෙන් පහසු ප්‍රදේශ සොයා බලා යොදවන්නට ඕන තාමත් අපේ රටේ කැලෑ මහා රාශියක් තියෙනවා මේ සියලු කැලෑ කැපීම හොඳ නැති වුණත් තම හොඳ ප්‍රදේශවල වවන්නට පුළුවන් කැලෑ බොහොම තියෙනවා ඒකට අපේ තරුණ පිරිස් හැඳවල ඒ අයට කරුණු පෙන්වලා දීලා තරුණකමක් රැකගෙන හොඳ ආදායමක් ලබන්නට පුළුවන් මාර්ග මෙහිමයි කියලා පැහැදිලි කරලා දීලා බුදුරජාණන් වහන්සේත් මෙහිමයි ප්‍රකාශ කරලා තියෙන කියලා ඒවත් පැහැදිලි කරලා දීලා යදෙව්වොත් බැරි කමක් නැහැ ඒ විදිහට ඒ සැලැස්මේ තරුණ කාලය තියෙනට ඕන කොටස් දෙකකින් යුක්තව ඉගෙන ගන්න කොටසයි හම්බ කරන කොටසයි අග කොටස ඒ ජීවන සැලැස්මේ ඊළඟට එන්නේ පෞල් ජීවිතයකට පාතබන කොටසයි පෞල් ජීවිතයකට පාතබන අය පෞලක් පවත්වන්නට තරමේ ආදායමකින් යුක්තවන්නට ඕන ඒ නිසා තමයි අර තරුණ කාලයේ අග කොටසේ හොඳට රස්සාවල් කරලා හම්බ කරන්න පටන් ගන්න ඕනේ. එහෙම තරුණ කාලේ ඒක පටන් ගත්තොත් එතනින් තමයි පෞල් ජීවිතයකට භූමිය හරියන්නේ. ආදායම තියෙනවා. ඒකට පෞල් ජීවිතයක් හොඳින් ගෙනියන්නත් පුළුවන්. ආර්ථික දියුණුව කියන එක බොහොම හොඳට ඇති වෙන්න ඕනේ. බටීර උගතුන් බුදුරජාණන් වහන්සේගේ නොයෙක් දේ හොඳයි කියලා කියනවා. තවටි කලක් යනකොට උන්වහන්සේගේ හැම දෙයක්ම හොඳයි කියයි. මෑතක් වෙනතුරු මේ දර්ශනයේ පැත්තෙන් තමයි හොඳයි හොඳයි කියාගෙන ආවේ. මෑතකදී යුරෝපයේ ඉහළ තියෙනවා පොතක් ජර්මන් උගතකු විහින් ලියලා තියෙන්නේ. එහි එක කොටසක් බෞද්ධ අර්ථශාස්ත්‍රයේ ආර්ථික ක්‍රම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආර්ථික ක්‍රම එතුමා කියන්නේ කාටත් හොඳ දෙයක් එක තමයි කියලා. පොඩ්ඩේ එතුමා හොඳට පෙන්නනවා මේ ගැඹුරු අදහසක් පෙන්නන්නේ. දැන් බෞද්ධයාට ඉස්සර පුරුදු කළ තිබුණේ දැන් නැති වෙන්නට පුළුවන්. ඒව නැති වෙන නිසා තමයි මේ සේරම අමාරුකම්. ප්‍රයත්න කිටවන කොටත් අනුන්ගේ හපතටයි එක කරන්න. අඹ පැලයක් හරි කොස්තලයක් හරි හිටනකොට ඒ බෞද්ධය හිටුවේ අනුන්ගේ හපතට. එහෙම හිතාගෙන එම වීමට හේතුනේ බුදුරජාණන් වහන්සේගේ සදා පුණ්‍යප්පවඩන සූත්‍රයයි. එම දස්සිත වීම, සෙවණට ප්‍රයෝජනීයට පැලහිට වීම හැමදාම පින් වැඩින පින්කමක් හැටියට ඉගෙනුවා. ඒ නිසා පැලයක් හිටවන කොටත් අනුන්ගේ යහපත බලාගෙනයි හිටවන්නේ. ඒක තමයි නියම ආර්ථික න්‍යාය ක්‍රමය කියලා ඒ පඬිවරයා ලියනවා. ඒකට එහෙම වුණෙන් පස්සේ ඒතනත්ත හැමතිස්සේම අනුගේ යහපත ගැන හිතලා හොඳට වැඩ කරනවා. ඒ හැඟීම වර්තන්නට ඕන අර තරුණ කාල පරිච්ඡේදයෙන්. උට එහෙම ඇවිල්ලා පෞල් ජීවිතයකට පාතබනවා. පෞල් ජීවිතයක් වාසනාවන්ත කරගන්නට ආර්ථික සම්පත්තිය තියෙන්නට ඕන. ඊටත් වඩා තියෙන්නට ඕන ඕනෝන්ගේ යුතුකම් නමින් ප්‍රකාශ කරපු කොටස. යුතුකම් කියන්නේ නොකරම බැරි වැඩ ගැනීම ක්‍රියා. අම්මා තාත්තා දූ දරුවන් හදන්න වඩන්න බැඳිලම සිටිනවා ඒව අම්මා තාත්තාගේ යුතුකම්. අම්මා තාත්තාට අවනතෝ කීකරුව හැදිර වැඩිලා අම්මා තාත්තා රැකබලා ගන්න බැඳිලම සිටිනවා ඒව යුතුකම්. බෞද්ධ යුතුකම් අපේ යුතුකම්. ස්වාමි පුරුෂයෙකු විසින් භාර්යාවකට පවතින්නට ඕන හැටි. හොඳ ස්වාමි ලක්ෂණ භාර්යාවක විසින් ස්වාමියෙකුට පවතින්නට ඕන හැටි හොඳ භාර්යා ලක්ෂණ උම අගයට පැහැදිලි කරලා තියෙනවා. ඒකට ආර්ථික සම්පත්තිය තියෙන්නට ඕන වගේම ඒ කියපු යුතුකම් කොටස තියෙන්න ඕන. එතකොට තමයි ගෙදර දෙවිලුවක් හැටියට තබා ගන්න පුළුවන් වන්නේ.
බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හැටියට මරණින් මත්තේ ලැබෙන දෙවිලෝකුත් තියෙනවා. තමාගේ ගෙදරම දෙවිලෝකක් හදාගන්නට පුළුවන්. මරණින් මත්තේ ලැබෙන අපායකුත් තියෙනවා. තමාගේ ගෙදරම අපායක් කරගන්නටත් පුළුවන්. ගෙදර දෙවිලෝකක් හෝ අපායක් හෝ කිරීම පිටායට කරන්න බෑ. ගෙදර ආයේ විහිම්මයි කරන්නේ. යම් කිසි ගෙදරක වාසය කරන ස්වාමි පුරුෂයත් භාර්යාව ඕනෝන්ට ප්‍රේමනාප නැත්තම් විතරම අඬදබරකම් අසමිතකම් පවතිනවනම් තම තමන්ට අයිති යුතුකම් ගුණධම් සපුරන්නේ නැත්නම් ඒ ගෙදර ප්‍රමාණයෙන් කුඩා වුවත් ලොකු වුවත් අපායක් හා සමානයි. පිටින් බැලුවම හොඳින් ඉන්නවා වගේ පෙනුනත් ඒ ඇත්ත ඇතුළතින් හොඳින් නෙවෙයිනේ. එබඳු ගෙදර ස්වාමි පුරුෂයාගේ යම් යම් කතාබහ ගති පැවතු නිසා භාර්යාව දුක් වෙනවා. එබඳු ගෙදර භාර්යාවගේ කතාබහ ගති පැවතු නිසා ස්වාමිය දුක් වෙනවා. අපායක වගේ වාසය කරන්නේ යම් කිසි ගෙදරක වාසය කරන ස්වාමි පුරුෂයත් භාර්යාවත් ඔවුනොන්ට ප්‍රියමනාප නම් සමගියෙන් ප්‍රේමයෙන් වාසය කරනවා නම් තම තමන්ට අයිතිය විතුකම් ගුණධම් සම්පූර්ණ කරනවා නම් ඒ ගෙදර ප්‍රමාණයෙන් කුඩා වුවත් ලොකු වුවත් දිව්‍ය ලෝකයක් හා සමාන කොටයි උගන්වන්නේ. ඉබඳු ගෙදර වාසය කරන අය විතුට ප්‍රේමවටත් වඩා බොහොම සමගියෙන් ප්‍රේමයෙන් වාසය කරනවා. දිව්‍ය ලෝක වගේ වාසය කරනවා. එබඳු උපදේශ මාලාවක් ඒ යුගයට සරිලන්නට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා තියෙනවා. සිගාලෝවාද සූත්‍රයේ තියෙන යුතුකම් ගැන අපේ රටේ උගත් සදහවත් පිරිස බොහොම සලකනවා. ඒ උසස් කොට කියනවා. ඒ අතර පින්වත්නි, දැන් අවරදිග රටවල උගතුන් බොහොම උසස් කොට වර්ණනා කරනවා. සමහරුන් ලියනවා කියනවා පෙරදිගින් අවරදිගට වෙන මොනෝ නැති වුණත් කමක් නැත සිගාලෝවාද සූත්‍රයේ ගිහින් දුන්නත් ඇත කියලා. මොකද අවරදිග රටවල් වල පෞල් ජීවිතේ බොහොමත්ම අසාර්ථක වෙමින් යනවා. ඒ අය කියනවා මෙන්න මේ වගේ යුතුකම් නැති නිසායි මේ තරම් අසාර්ථක වීමක්. ඒක මේවා ඉතාම අවශ්‍යයි කියලා. මොකද අපට මේ ජීවන සැලැස්මේදී හොඳට පෞල් ජීවිතේ ගෙනියන්න උවමනා කරන උපදේශ මාලාවක් අපේ බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා තියෙනවා. ඒ නිසා ඒ කොටස වුණ තව ජීවන සැලැස්මේ කොටසක් හැටියට සලකන්නට. අනතුරුව තියෙනවා පින්කම් කොටසක්. අප කර්මයේ සහ පුනර්භවයේ විශ්වාස කරන අය. පූර්වයෙන් කරන ලද හොඳ කර්මයන්ගේ ශක්තියෙන් මේ ජීවිතේ වාසනාවන්තව ලැබුණාක් මෙන්ම මතු ජීවිත වාසනාවන්ත කරගන්නට අපි මේ ජීවිතයේදීත් හොඳ කර්ම රැස් කරන්නට ඕන. ඒ හොඳ කර්ම රැස් කරන්නට යනකොට පින්කම් කරන්නට යනකොට දාන සීල භාවනා කියන ත්‍රිවිධ කර්ම ශක්තියින්ම රැස් කරන්නට ඕන. එසේ රැස් කරන්නට කියලා ප්‍රකාශ කළේ මන්ද? තමගේ ජීවිතේ සඵල කරගන්නට නම් කර්ම තුනක් එකට එකතු වෙලා ලැබෙන්නට ඕන. භෝග සම්පත් වාසනාවන්ත උත්පත්ති නොවන තමාගේ කටයුතු කරගන්නට වස්තුව තියෙනටත් ඕන. ඒ වගේම ඉන්ද්‍රියන්ගේ අඩුවක් නැතුව ඉන්ද්‍රිය විකල නොවි හොඳට වාසනාවන්ත උත්පත්තියක් ලබන්නටත් ඕන. ඒ දෙකම තිබුණත් නොවන නැත්නම් මන්දබුද්ධික නම් ජීවිතින් වැඩක් නැහැ. නොවන තියෙන්නත් ඕන. ඒවා මේ જાතියේදී අපට එක්තරා ප්‍රමාණයකින් වර්ධනය කරගන්නට පුළුවන්කම තියෙනවා. ඌර જાතියකින් මේ කොටසකුත් තියෙනවා. දාන සීල භාවනා කියන ත්‍රිවිධ කර්ම ශක්තියින් දීෂ්ඨ විපාක. දන් දුන්නම එහි ස්වාභාවික ඵලයේ වශයෙන් ප්‍රාර්ථනා කළත් නොකළත් භවභෝග සම්පත් ලැබෙනවා. සිරු රැක්කම එහි ස්වාභාවික ඵලයේ වශයෙන් වාසනාවන්ත උත්පත්ති ලැබෙනවා. භාවනා කරාම එහි ස්වාභාවික ඵලයේ වශයෙන් නුවණ ලැබෙනවා. මේ ත්‍රිවිධ කර්ම ශක්තියින් රැස් කිරීම ඒ ජීවන සැලැස්මේ තව කොටසක්. එහි අවසාන කොටස සේවයයි. සේවය කියලා කියන්නේ තමන් උපන් රටට ජාතියට ආගමට භාෂාවට යම් කිසි උදව්වක් උපකාරයක් කිරීම. අපේ රට ජාතිය ආගම භාෂාව අවුරුදු දහස් ගණනක් මුළුල්ලේ පවතිනවා. එසේ ප්‍රවැත්මට උදව් වූයේ අපේ මුතු නිත්තන්ගේ සේවයයි. ඒ අය පරම්පරාවෙන් පරම්පරාවට රට ජාතිය ආගම භාෂාව රැකගෙනවිල්ලා අපේ අතට පත් කරලා තියෙනවා. දැන් ඉන්න අප ඒ සේවයේ දෙන්නට ඕන. ඒ සේවයේ අපනකොලොත් මතු පරම්පරාවට රට ජාති ආගම භාෂාව නැති වෙනවා. ඒ නිසා ඒ සැලස්ම අනුව
එලෙසින් වැඩ කරන්නට ඕන. සේවය බොහොම උසස්. රට වෙනුවෙන් කරන සේවය, ජාති ආගම භාෂාව වෙනුවෙන් කරන සේවය ඉතාම උසස්. එපමණක් නෙවෙයි, පවතින්නේත් එපමණයි. බුදුගමන රජතුමාගෙන මඳක් සිතා බලන්නට. එතුමා බොහොම පෝසත් පිට රජ කෙනෙක්. බුදු ලක්පලෝ මෙතුමාගේ කියනට පුළුවන් තරමට පොළොව තිබුණා. කොටි ගණන් සල්ලි තියෙනට ඇති විශාල ඥාති මිත්‍ර පිරිසක් හිටියා. අද බලන්න බුදුගමන රජතුමාගේ කියලා පෙන්වන්නට බින් අගලක් නැහැ. බුදුගමන රජතුමාගේ කියලා පෙන්වන්නට සත කාලක් නැහැ. නමුත් එතුමා කරපු සේවය අදක් තියෙනවා. ජාතිය වෙනුවෙන් කරපු සේවය අද කාටත් මතක තියෙනවා. ශාසනය වෙනුවෙන් කරපු සේවය කාටත් මතක තියෙනවා. රුවන්වැලි මහා සෑය තිබෙනතුරු බුදුගමනගේ නම යට වෙන්නේ නැහැ. ලෝවාමහා පායමිරිසවතිය තිබෙනතුරු බුදුගමන රජතුමා අමතක කරන්න බෑ. සේවය ඉතුරු වුණා අනිත් සියල්ලක් නැතුව ගියා. ඒ නිසා සේවයක් කරන්න තෝරන ඒ සැලැස්මිය. දැන් මා කීවේ පොළ අටුවා දැනගැනීමෙන් අපිට ලබා ගන්නට පුළුවන් ප්‍රයෝජනවලින් එකක්. සමහර දෙනා හිතනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේ පරලෝකයේ තියෙන එකක්. නැත්තම් නිර්වාණාභෝධයට තියෙන එකක්. නිර්වාණාභෝධය කරන හැටි බුදු ධර්මයේ හොඳට සඳහන් වෙනවා. ඒ වගේම පරලෝක සුගත සම්පත් ලබන හැටි බුදු ධර්මයේ හොඳට සඳහන් වෙනවා. ඊට වඩා සඳහන් වෙන්නේ ඉරිහිදා ජීවිතේ වාසනාවන්ත කරගන්න මාර්ගයයි. නිසා අටුවා සහ පෙළ ඉගෙනීමෙන් අපට ඔය වගේ හොඳ ජීවන සැලැස්මක් හදාගෙන ලබාගත ජීවිතයේ හැම අතින්ම සාර්ථක කරගන්නට පුළුවන්කම තියෙනවා. ඒ සඳහා මේ පින්වතුන් තව තවත් ධර්මී ඉගෙන ගන්නට, අටුවා නයිනේ හොඳට තේරුම් ගන්නට, එහි ඇති සැලසුම් ජීවිතයට සම්බන්ධ කරගන්නට, එසේ කටයුතු කරමින් සිහියෙන් නුවණින් දිවිපාත්මින් තමන් තුළ ඇති අගුණ දුර්වලකම් අඩු කරගෙන, ගුණනුවණ වැඩි කරගෙන, ඒ ගුණ ධර්මයන්ගේ සහ පුණ්‍ය ධර්මයන්ගේ බලයෙන් උතුම් වූ නිවන් සුවත් වේවා කියා ප්‍රාර්ථනා කරන්නට. ආකාශත්ථා ච බුම්මත්ථා දීවානාගා මහද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශත්ථා ච බුම්මත්ථා දීවානාගා මහද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශත්ථා ච බුම්මත්ථා දීවානාගා මහද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ධර්මශ්‍රවණානි සංසයන් හේතු කොටගෙන උතුම් වූ නිවන් සුව ලැබේවා කියා ප්‍රාර්ථනා කටයුතුයි. ධර්මානුශාසනාව පැවැත්වූ දේශකයන්න් වහන්සේ බම්බලපිටියේ වජිරාරාමාධිපති හා මහරගම සිරි වජිරඥාන ධර්මායතනාධිපතිව වැඩවිසූ ශ්‍රී ලංකා අමරපුර මහා සංඝ සභාවේ උත්තරීතර මහනායක විද්‍යා විශාරද මහෝපාධ්‍යාය අග්ගමහා පණ්ඩිත අපවත්්‍රී වදාළ අතිපූජ්‍ය මඩිහේ පඤ්ඤාසීහ මහනායක මාහිම්පාණන් වහන්සේ. අපවත්්‍රී වදාළ අතිපූජ්‍ය නායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ ගුණානුස්මරණ පුණ්‍යෝත්සවය නිමිත්තෙන් උන්වහන්සේට උපහාර පිණිස එම ධර්මානුශාසනාව ප්‍රචාරය කළ බව කරුණාවෙන් සලකන්නේ.